සුබ දවසක් ඔබ සියලු දෙනාට. අදත් මම ඔබ හමුවන්නේ අමරණ මෙඩ්සර්ව් සුවිශේෂී වෛද්‍ය විද්‍යා channel එකේ. අද කතා කරන මාතෘකාව තමයි මේ කාටත් වැදගත් මාතෘකාවක්. ගොඩක් අය හේතුව දන්නේ නැහැ ඇයි එහෙම වෙන්නේ කියලා. මේ මාතෘකාව මොකක්ද? මේ දත් මිටි කන එක. අපි කියනවා teeth grinding. එහෙම නැත්නම් bruxism කියලාත් කියනවා. අපි බලමු මේ දත් මිටි කන එක ලෙඩක්ද කියලා. ඉතින් මේ తত্ত্বය දරුවන්ට තියෙන්නත් පුළුවන්, වැඩිහිටියන්ට තියෙන්නත් පුළුවන්. වැඩිපුර දකින්නේ ළමයින්ගේ. මෙතෙන්දි මොකද්ද සිද්ධ වෙන්නේ? මේ දත් ඇඳි දෙක එක උඩ මූව් වෙනවා. එක උඩ ගමන් කරනවා. හැබැයි මේක බොහෝ දුරටම සිද්ධ වෙන්නේ නොදැනුවත්ව. ඉතින් මේකේ අවස්ථා දෙකක් තියෙනවා විශේෂයෙන්ම. එකක් තමයි අපි ඇහැරලා ඉන්නකොට දත් මිටි කන එක. අනික තමයි නිින්දෙදි දත් මිටි කන එක. සමහර උදවිය දැකලා ඇති නිකන් ඉන්න ගමන් සමහර දරුවෝ විශේෂයෙන්ම මේ දත් මිටි කනවා. ඒ වගේ සමහර දෙමව්පියෝ දත් මිටි කනවා. ඉතින් සමහර අයට අත්දැකීම් තියෙනවා මේ දරුවෝ හෝ දෙමව්පියෝ නිින්දෙන් දත් මිටි කනවා. අපි බලමු. ඉතින් මේ දත් මිටි කන එකට හේතු ගණනාවක් තියෙනවා. සමහර වෙලාවල් තියෙනවා කිසිම හේතුවක් හොයාගන්න බෑ. හේතුවක් නැහැ බලපුවාම. විශේෂයෙන්ම දරුවන්ගේ. එහෙම නැත්නම් සමහර වැඩිහිටියන් හේතුවක් හොයාගන්න බෑ බොහෝ දුරට. හැබැයි සමහර අවස්ථා දිනු හේතු හොයාගන්න පුළුවන්. ඉතින් මේකට හේතු වශයෙන් බැලුවොත් ගොඩක් දුරට දක්වලා තියෙනවා මේ ස්ට්‍රෙස් එක. ඒ කියන්නේ ආතතිය. සමහර අය ඉන්නවා මේ ටෙන්ෂන් එකෙන් ඉන්නේ. විවිධාකාර ප්‍රශ්න නිසා. එක්ක මුදල් හදලා ආර්ථික ප්‍රශ්න, ගෙවල් දොරවල් වල ප්‍රශ්න, දරුවන්ගේ ප්‍රශ්න, නඩු හබ. ඔයගේ වයින් ඉවරයක් නැතුව මේ පෙළෙනකොට සමහර විට දත් මිටි කන එක සිද්ධ වෙන්න පුළුවන්. ඒ වගේම තමයි සමහර ස්නායු ආබාධ නිසා වෙන්නත් පුළුවන්. සමහර ස්නායු රෝග තියෙනවා මෙම තත්ත්වය ඇති කරනවා. එතකොට පාලනයකින් තොරව මේ දත් මිටි කන එක සිද්ධ වෙන්න පුළුවන්. ඒ වගේම සමහර අවස්ථා තියෙනවා විශේෂයෙන්ම මේ මානසික රෝග වලට දෙන යම් යම් ඖෂධ වර්ග, එහෙම නැත්නම් ස්නායු පද්ධති රෝග වලට දෙන යම් යම් ඖෂධ වර්ග නිසා මෙම තත්ත්වය ඇති වෙන්න පුළුවන්. ඒ වගේම වයසට යනකොට සමහර විට මෙම තත්ත්වය රෝගී තත්ත්වයක් නැතුව එන්න පුළුවන්. ඒ වගේම කලින් සඳහන් කළා දරුවන්ගෙත් මෙම තත්ත්වය එන්න පුළුවන් රෝගී තත්ත්වයක් නැතුව. ඉතින් සමහර අවස්ථා තියෙනවා මේක අර ආරයට වගේ යන්න පුළුවන්. දෙමාපියන්ට තිබ්බනම් දරුවන්ට එන්නත් පුළුවන්. එවැනි අවස්ථාත් තියෙනවා. ඉතින් හැමතිස්සෙම මෙම තත්ත්වයේ තියෙනවා නම් මොකක් හරි හේතුවක් නිසාද මේක එන්නේ කියන එක ඔයාලා බලන්න ඕනේ. සමහර අය මේක එච්චර තැකීමකට ලක් කරන්නේ ඔහේ ඉන්නවා. ඉතින් මෙම තත්ත්වයේ දීර්ඝ කාලිනව පැවතුනොත් මොකද්ද සිද්ධ වෙන්නේ? දත් වලට හානි සිද්ධ වෙනවා. ඒක තමයි දත් ගෙවෙනවා. අපි දන්නවා දත්වල උඩ තියෙන එනමල් කියන කොටස, දිලිසෙන කොටස යනවා. ගිහිල්ලා අර දන්තීනේ කියන කොටස මතුවෙනවා. ඊට පස්සේ දත් හිරිවැටෙන්න ගන්නවා. සමහර වෙලාවට ඊටත් එහාට යන්න පුළුවන්. දත්වල කුහර ඇති වෙන්න ඉඩ කඩ වැඩි කරනවා එතකොට. ඒ වගේ දේවල් සිද්ධ වෙනවා. ඒ වගේම හක්කේ ප්‍රශ්න එන්න පුළුවන්. මේ දත් මිටි කනකොට විශේෂයෙන්ම මේ හක්කේ තියෙන ජොයින්ට් එක ගෙවෙන්න පුළුවන්. ඒ වගේම එහෙම ගෙවෙනකොට වේදනාවක් ඇති වෙන්න පුළුවන්. ඒ වගේම හක්කේ වේදනාව, ඒ ජොයින්ට් එකේ වේදනාව, එහෙම නැත්නම් කම්මුල් වල වේදනාව, කනාශ්‍රිත වේදනාව, සමහරට හිසේ කැක්කුම්. අන්න ඒ වගේ දේවල් ඇති වෙන්න පුළුවන් මේ තත්ත්වයේ දීර්ඝ කාලීනව පැවතීම නිසා. ඒ වගේම කලාතුරකින් දිවට හානි වෙන්නත් පුළුවන් මේ තත්ත්වය නිසා. එවැනි දේවලුත් තියෙනවා. ඉතින් හැමතිස්සෙම මේක දීර්ඝ කාලීනව පවතිනවා නම් ඒක විමර්ශනය කරලා බලන්න ඕනේ. වෛද්‍යවරයෙකුට පෙන්වන එක හොඳයි. බොහෝ දුරටම විශේෂයෙන්ම ස්නායු පද්ධතිය සම්බන්ධ බෙහෙත් කරන වෛද්‍යවරයෙකුට පෙන්වලා මොකක් රෝගී තත්ත්වයක් නිසාද මේක ඉන්නේ කියන එක බලන්න පුළුවන්. සමහර අපස්මාර තත්ත්වත් දක්වලා තියෙනවා සමහර වෙලාවට මෙම තත්ත්වය ඇති කරන්න පුළුවන් කියලා. විශේෂයෙන්ම ඔය අපි මීමස් මොරේ කියලා හඳුන්වන තත්ත්ව නිදන්ගත වෙලා තියෙනකොට එවැනි තත්ත්ව එනකොටත් සමහර විට සමහරට ෆිට් එකක් හැදෙන්න කලින් මේ දත් මිටි කන එක සිද්ධ වෙන්න පුළුවන් කියලා දක්වලා තියෙනවා.
ඒ වගේ මෙම තත්ත්වයේ තියෙනකොට ඉතින් බොහෝ දුරට රැට තියෙනවා නම් මේක නිින්දෙදි තියෙනවා නම් ගොඩක් දුරට නිින්දට බාධා ඇති වෙන්න පුළුවන්. විශේෂයෙන්ම ගෙදර ඉන්න අනිත් අයට. ඒක කරදරයක් මේ සද්ද ඇති වෙන එක. ඉතින් තමන්ගේ සහකරුවට හෝ සහකාරියට තියෙනවා නම් ලොකු කරදරයක් වෙනවා සමහර වෙලාවට. ඒ වෙනි අවස්ථා තියෙනවා. ඉතින් මෙවැනි තත්ත්වයක් තියෙනවා නම් මම කිව්වා වගේ ස්නායු වෛද්‍යවරුන්ට පෙන්වන්න ඕනේ. එහෙම පෙන්නලා ඒ යම් ඖෂධ තියෙනවා මේකට ලබා දෙන්න. විශේෂයෙන්ම මාංශ පේශි රිලැක්ස් කරන අපි කියනවා මසල් රිලැක්සන්ට්ස්. අන්න ඒ වගේ දේවල් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේ විශ්නායු පද්ධතිය ආශ්‍රිතව දෙන යම් ඖෂධ තියෙනවා ඒවා භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම තවත් සමහර අවස්ථා තියෙනවා යම් ඉන්ජෙක්ෂන් වර්ග තියෙනවා ලබා දෙන්න පුළුවන්. ඒවා ඒ සම්බන්ධ හොඳ දැනුමක් තියෙන අය කරන්න ඕනේ. ඒ වගේම මේ දත් ගෙවීම වළක්වන්න ලංකාවේ වැඩිපුර දැකලා නැහැ. සමහර රටවල් වල ප්‍රතිකාර මේ වශයෙන් දක්වලා තියෙනවා මේ දත් ගෙවෙන එක නවත්තන්න, හක්කේ ප්‍රශ්න එක නවත්තන්න. ඒ දත් වලට ගාඩ් එකක් වගේ එකක් පාවිච්චි කරන්න පුළුවන්. එවැනි දේවල් පාවිච්චි කරන්න පුළුවන් දත් ගෙවීම වළක්වන්න. ඒ වගේම අර ඝර්ෂණය අඩු කරන්න, සද්ද අඩු කරන්නත් පුළුවන්. ඒ යම් දේවල් දත් වලට දැම්මට පස්සේ අර මේ දෙක ඇතිල් වෙනකොට උඩයි පහළයි ඒ ඝර්ෂණය අඩු කළාම සද්ද අඩු කරන්න පුළුවන්. දත් පිටි කන එක තිබ්බත්. ඉතින් සමහර අවස්ථා තියෙනවා මෙවැනි අවස්ථාවක් තියෙනකොට සමහර වෙලාවට මේ මුඛ හනුක විශේෂඥ වෛද්‍යවරුන්ට පෙන්වන්න වෙන අවස්ථා. මොකද සමහර වෙලාවට මෙම තත්ත්වයේ දිගට පැවතීම නිසා මේ හක්කට යම් ආබාධ ඇති වුණොත් හක්කේ ජොයින්ට් එකට එහෙම නැත්නම් මේ දත් වලට ප්‍රශ්න ඇති වුණොත් දත් ඇන්දට ප්‍රශ්න ඇති වෙන්න පුළුවන් කාලයක් යනකොට. අන්න එතකොට මේ ඇද වෙලා තියෙන දත් තියෙනවනම් ඒ ජෝ එක හරියට නැත්නම් ඒ ජෝ කරෙක්ට් කරන්න ඕනේ ජෝ එකේ තියෙන ප්‍රශ්න. ඒවා කරන්නේ මුඛ හනුක විශේෂඥ වෛද්‍යවරු. අපි කියන OMF සර්ජන්ස්ලා කියලා. අන්න ඒගොල්ලන් තමයි පෙන්වන්න ඕනේ. මේ ඩෙන්ටල් සර්ජන්ස්ලාට නෙමෙයි බොහෝ දුරට. සමහර අය හිතනවා මේ දත් සම්බන්ධ වුණාම ඔළුවට එන්නේ එකපාරට දන්ත ශල්‍ය වෛද්‍යවරු. නමුත් එහෙම නෙමෙයි හක්ක සම්බන්ධ මුඛ හනුක විශේෂඥ වෛද්‍යවරු කියන්නේ OMF සර්ජන්ස්ලා කියලා කියන්නේ. Oral maxillary facial surgeons රන්නේ විදිහට තමයි දක්වන්නේ. අන්න ඒගොල්ලන්ට පෙන්වන්න ඕනේ. අන්න ඒගොල්ලෝ තමයි එතකොට ඒක හරි දේ නිවැරදිව සිද්ධ කරන්නේ. ඉතින් ඉඳලා හිටලා මෙම තත්ත්වය ඇති උනායි කියලා කලබල වෙන්න දෙයක් නැහැ අත වශයෙන්ම. මේක දිගටම පවතිනවා නම් තමයි යමක් කරන්න ඕනේ. සමහර අවස්ථා තියෙනවා ඉඳලා හිටලා වෙන්න පුළුවන්. සමහර අය ඉන්නවා මේ කිසිම ප්‍රශ්නයක් නැතුව නිකන් පුරුද්දට වගේ නිකන් ඉන්න ගමන් දත් ළමයි විශේෂයෙන්ම කිසි ගැටලුවක් නැහැ මේ හිතලා කරනවා සමහර වෙලාවල. දැන් මම මුලින් කතා කරේ නොහිත වෙන එක ගැන. සමහර වෙලාවට හිතලා දත් එකුඩ යවනවා මේ සද්ද ඇති කරන්න ඕනවටම. එහෙම කරන්නත් පුළුවන්. ඉතින් එවැනි අවස්ථා අපිට නවත්තන්න පුළුවන්. දරුවට උපදෙස් දීලා නවත්තන්න දත් ටික ගෙවෙනවා කියලා. එහෙම කියලා කරන්න පුළුවන් ඒක. ඉතින් පර්පස්ෆුලි කරන එකයි මේක ඉබේ වෙන එකයි දෙකක් ඇත්ත වශයෙන්. ඉතින් තවත් අවස්ථා තියෙනවා සමහර අවස්ථා අපි දැකලා තියෙනවා මේ දෙමව්පිය ඇවිල්ලා කියනවා ડોක්ටර් මේ නිින්දෙන් දත් මිටි කනවා දැන් පණු බෙහෙත් දුන්නා නම් හොඳයි කියලා. එහෙම කියන අවස්ථා තියෙනවා. ඉතින් අපි දෙමව්පිය එහෙම කියනවා නම් පණු බෙහෙත් දීලා බලනවා. හැබැයි ඒකේ කෙලින්ම සම්බන්ධයක් දක්වලා නැහැ මේ පණු බෙහෙත් පණු අමාරුව නිසා දත් මිටි කැම එන්න පුළුවන් කියලා. සමහර තැන්වල දක්වලා තියෙනවා සමහර වෙලාවට එන්න පුළුවන් කියන එක වැඩිපුර දක්වලා නැහැ අත වශයෙන්. කොහොම වුණත් ඉතින් දැන් මේක නවත්ත ගන්න ඕනේ. එතකොට දත් මිටි කන එක තියෙනවා නම් පණු බෙහෙත් දෙන්නත් කාලේ හරිනම් අපිට පණු බෙහෙත් දුන්නයි කියලා කිසි ගැටලුවක් ඇති වෙන්නේ නැහැ. ඉතින් සමහර අවස්ථාවලදී දෙමව්පිය ඇවිල්ලා කියනවා මේ පණු බෙහෙත් දුන්නාම එම තත්ත්වය මගහැරුණා කියලා. එහෙම කියන අවස්ථා තියෙනවා. ඉතින් මේ අවස්ථාවල අපි වෙන දේක් සිද්ධ කරලා බලනවා. ඉතින් දත් මිටි කන එක මේ අපිට ලොකු දෙයක් කියලා හිතෙන්නේ නැති වුණාට මේ දත් වලට සහ හක්කට හානිය සිද්ධ වෙන්න පුළුවන් කියන දැන් ඕලන්ට පැහැදිලි. ඉතින් මෙවැනි දේවල් සමහර වෙලාවට මේ රෝගී නාපුවාම සමහර වෙලාවල් තියෙනවා මේ හක්ක රිදෙනවා කියලා කියන අවස්ථා. එහෙම නැත්නම් හිසේ එකක්ුන් එන්න පුළුවන් කියලා කියන අවස්ථා. එතකොට අපි බොහෝ දුරටම මේ දත් මිටි කනවද කියන එක අහන්න යන්නේ නැහැ නේ. ඒක පිටා කලාතුරකින් එවැනි ප්‍රශ්නයක් අහන්න සිද්ධ වෙන්නේ. ඉතින් ඒ වගේ දෙයක් වුණත් ඉවරයක් නැතුව යම්කිසි හේතුවක් නැතුව රෝග ලක්ෂණයක් ගැන කියනවා නම් වෛද්‍යවරු විදිහට හොඳයි මේක ඔළුවේ තියාගෙන ඉන්න එක. හැබැයි ඉතින් දෙමාපියෝ හරි වැඩිහිටියෙක් හරි එහෙම කියන්න පුළුවන් සමහර වෙලාවට එන කෙනෙක්
ડોක්ටර් මෙන්න මෙහෙම දෙයක්ත් තියෙනවා මෙයාගේ කියලා එහෙම කිව්වොත් අපිට ඒ ගැන එතකොට විශේෂයෙන් අවධානය යොමු කරලා බලන්න පුළුවන්. ඉතින් දැන් පැහැදිලි මේ දත් මිටි කන එක ටීත් ග්‍රයින්ඩින් කියන එක කොහොමද සිද්ධ වෙන්නේ? ඒකට තියෙන ප්‍රතිකාර මොනවද කියන එක. ඒකට දැනුවත් වෙලා ඉන්න එක හොඳයි. ඉතින් සුළු දෙයක් වුණත්. ඉතින් අදත් මම සමගන්නවා අමරනා මෙඩ්සර්ව්ස් විශේෂ වෛද්‍ය විද්‍යා channel එකෙන්. සුබ දවසක් ඔබ සියලු දෙනාට. නැවත මුණ ගැසීම අලුත් දෙයක් සමග.